ඉතින් අද වීඩියෝ එක 11 shopping festival එක ගැන. ඉතින් මම මීට කලිනුත් මගේ channel එකේ videos ගොඩක් කරලා දිනවා මේ 11 shopping festival එක ගැන. ඉතින් ගිය අවුරුද්දේ විශේෂයෙන්ම මම 11 එකෙන් items order කරලා මම මුලින්ම කළා 11 shopping festival එක ගැන වීඩියෝ එකක්. ඒ වගේම ඊට පස්සේ 11 එකෙන් items order කරලා මම ඒ ගෙනාපු items ගැන review වීඩියෝ එකකුත් කළා. ඉතින් ඔයගොල්ලෝ ඒ videos මේ වෙද්දි බලලා නැත්නම් උඩින් වටන YouTube cards ඒ වීඩියෝ ටික බලලා ඉන්න පුළුවන් මොකක්ද මේ 11 shopping festival එක කියන්නේ කියලා. ඉතින් මම අදත් පොඩි introduction එකක් කරන්න මොකක්ද මේ 11 shopping festival එක කියන්නේ කියලා. ඉතින් 11යි 11 එහෙම නැත්නම් නොවැම්බර් මාසේ 11 වෙනිදා කියන්නේ එකේ ඉලක්කම 4ක් තියෙන දවසක්නේ. ඉතින් හැම අවුරුද්දකම මෙන්න මේ එකේ ඉලක්කම් 4ක් තියෙන දවසේ ගොඩක් ඉස්සර චීන තිබිච්ච එක විශ්වවිද්‍යාලයක ශිෂ්‍ය පිරිසක් තීරණය කළා තමන් තනිකඩව ඉන්න එක. තමන් තනියෙන් ඉන්න එක සමරන්න පොඩි පාටි එකක් දාන්න. ඉතින් මෙන්න මේ පාටි එක දාපු එක පස්සේ කාලෙක විකාශනය වෙලා හැම විශ්වවිද්‍යාලයකම වගේ මේක කරන්න අරගෙන. ඉතින් මෙන්න මේ concept එක එළියට වෙලි වරලා ජැක්මා තීරණය කරනවා අලිබබා එකේ නිර්මාතෘ තීරණය කරනවා මේක මම concept එකක් කරගෙන මම shopping festival එකක් අඳුන්වලා දෙන්න ඕනේ කියලා. ඉතින් එයා කියනවා ඕගොල්ලෝ තනියෙන් නම් ඉන්නේ. ඉතින් එහෙනම් එන්න online shop කරන්න කියලා. ඉතින් එයාගේ websites වල shopping festival එකක් තියෙනවා. එදාට සෑහෙන price cut down එකක්, stock clearance එකක් වගේ දේවල් කරලා සෑහෙන මිල අඩුවට එදාට items release කරනවා. ඉතින් මේක මුළු ලෝකේ පුරාම ජනප්‍රිය වෙලා ගියලා. ඉතින් මේ වෙද්දි හැම අවුරුද්දකම නොවැම්බර් මාසේ 11 වෙනිදාට එහෙම නැත්නම් 11යි 11 කියන දවසේ World Shopping Festival එක, world biggest shopping festival එක එදාට තියෙනවා කියලා හැම online බඩු විකුණන website එකකම වගේ මේ 11 දවස online shopping festival එකක් විදිහට ගොඩක් මිල අඩුවට අපිට items ගන්න පුළුවන් වෙලා තියෙනවා. ඉතින් මේ අවුරුද්දේ සුපුරුදු විදිහට මේ corona ගැන සලකන්නේ නැතුව Alibaba, aliexpress වගේ web අඩවි වගේම ජැක්මාගේ web අඩවි වගේම gear based ඊට පස්සේ තවත් තියෙන online web අඩවි ගොඩක් වගේම ශ්‍රී ලංකාවේ daraz.lk කියන web අඩවිය පවා මේ 11 shopping festival එකට මේ වෙද්දි ලෑස්ති වෙනවා. ඉතින් අද නොවැම්බර් මාසේ 6 වෙනිදා 7 8 9 10 තව දවස් 4යි තියෙන්නේ 11 වෙනිදා මේ shopping festival එක පටන් ගන්නවා. ඉතින් එදාට ඔයාට සෑහෙන මිල අඩුවට items ගන්න පුළුවන් Alibaba, aliexpress web අඩවි වලින්. ඉතින් මේ සැරේ හැබැයි තව පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒක තමයි මේ කොරෝනා ව්‍යසනයේ හින්දා ශ්‍රී ලංකාවට items ship කරන්නේ නැතුව තිබ්බනේ aliexpress එකෙන් ගොඩ කාලයක් යනකම්. හැබැයි දැන් ඒගොල්ලෝ ආයෙත් ship කරනවා. හැබැයි දැන් ටිකක් මිල අධික EMS වගේ සේවාවන් වලින් විතරයි ඒගොල්ලෝ ship කරන්නේ. හැබැයි අතරින් පතර අපිට items හොයාගන්න පුළුවන් කමක් තියෙනවා. free shipping එහෙම නැත්නම් ටිකක් මිල අඩු shipping සේවාවන් ශ්‍රී ලංකාවට ක්‍රියාත්මක කරනවා. ඉතින් අද වීඩියෝ එකේ මම හිතුවේ කොහොමද මේ 11 එකෙන් items ගන්න. ඒ වගේම ඒවා මිල අඩුවට දැන් අපි උදාහරණයක් විදිහට $20ක item එකක් කරන් ඒක ශ්‍රී ලංකාවට ගෙන්න ගන්නත් අපිට $20ක් විතර ගෙවන්න වෙනවා නම් අපි මිල අඩුවට මේ item එක ගන්න එකේ කිසි තේරුමක් නැහැ aliexpress වගේ web අඩවියක. ඉතින් අද වීඩියෝ එකේ මම කතා කරන්න හේතුව aliexpress එකෙන් කොහොමද මිල අඩු දේවල් තෝරගන්නේ, ඒ වගේම shipping fee එක අඩු items විතරක් ශ්‍රී ලංකාවට ගෙන්න ගන්නේ කොහොමද කියලා. ඉතින් මෙතනදී ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න ඕනි තවත් එක කාරණාවක් තියෙනවා. ඉතින් මේ දවස්වල කොරෝනා හින්දා අපේ ඇඳිරි නීති තත්ත්ව ඊට පස්සේ පෝස්ටල් හරියට වැඩ කරන්නේ නැහැ වගේ සේවාවන් තියෙනවා. ඉතින් මෙතනදී සාමාන්‍යයෙන් දවස් 60ක් විතර වුණත් යන්න ඉඩකඩ තියෙනවා. දවස් 60ක් කියන්නේ මාස 2ක් විතර වුණත් යන්න ඉඩකඩ තියෙනවා ඔයගොල්ලෝ ඕඩර් කරපු item එක ශ්‍රී ලංකාවට එන්න. ඉතින් ඒකින්ද ඔයගොල්ලෝ මේකෙන් item එකක් ඕඩර් කරන්න ඕන මේ 11 shopping sale එකෙන් වේවා එහෙම නැත්නම් වෙනත් online web අඩවියකින් වේවා ශ්‍රී ලංකාවට item එකක් ඕඩර් කරනවා නම් ඉවසිලිවන්තව බලාගෙන ඉන්න සිද්ධ වෙනවා. item එකක් ඕඩර් කළොත් එහෙම නැතුව ඔයගොල්ලන්ට ටග් ගාලා item එකක් ඕනි නම් 11 shopping sale එකකින්වත් online විදේශ රටක තියෙන web අඩවියකින්වත් ඕඩර් කරන්න එපා කියලා ඉල්ලලා ඉන්නවා. මොකද ඔයගොල්ලන්ට item එක ඉක්මනට ආවේ නැත්නම් අපි ටග් ගාලා refund එකක් ගන්න ඕනේ කියලා ගොඩක් අය කරන වැඩක් නේ. ඉතින් එහෙම වුණාම මේ sellers-ලට සිද්ධ වෙන්නේ අනිත් හැම රටකටම item යනවා. හැබැයි මේ කොරෝනා හින්දා හැමදාම පරක්කුයි කියලා දැන් අපිත් දන්නවා, ඒ sellers-ලත් දන්නවා. ඉතින් එතෙන්දී ශ්‍රී ලංකාවෙන් ටග් ගාලා රිෆන්ඩ් ඉල්ලනවා නම් ඒගොල්ලෝ කරන වැඩේ ශ්‍රී ලංකාවට ship කරන එක නතර කරන එක. ඉතින් එහෙම වුණොත් අපිට දැනට ලැබෙන විදිහටවත් items ලැබෙන එකක් නැති වෙයි.
අනාගතයේදී ඒකින්ද ඔයගොල්ලන්ට ඉවසීමක් නැත්නම් ඔයගොල්ලන්ට ඉක්මනට item එකක් ඕන නම් 11 shopping sale එකකින්වත් AliExpress වගේ web අඩවි වලින්වත් order කරන්න එපා. කොහොමද දවස් 30ක් හෝ ඊට වඩා වැඩි කාලයක් නම් යයි item ශ්‍රී ලංකාවට එන්න මේ තත්ත්වය උඩදී. ඉතින් එහෙනම් යමු කොහොමද 11 shopping sale එකෙන් AliExpress එකෙන් items order කරන්න කියලා බලන්න. ඉතින් මම දැන් ඉන්නේ aliexpress.com එකේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවාද AliExpress එකේ ලෑස්ති වෙලා තිනවා 11 sale එකට උඩින් මේකට වෙනම බාර් එකක් පව ඇඩ් කරලා. ඉතින් AliExpress එකේ items ගැන කියන්න කලින් අපි ඉස්සෙල්ලම ගිහලා බලමුකෝ අනිත් site වල ලෑස්තිය කොහමද කියලා. ඉතින් මම දැන් යන්නම් gearbest.com වලට. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් gearbest එකත් ලෑස්ති වෙලා තිනවා 11 sale එකට. ඒගොල්ලෝ site එක සම්පූර්ණයෙන්ම වෙනස් කරලා 11 එකට අදාළව ලොකු ලකලෑස්තියක් වෙලා items වලට discount දීලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපි යන් ලංකාවේ තියෙන daraz.lk site එකට. දැන් daraz.lk එකත් Alibaba එකෙන් දැන් acquire කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි ඒගොල්ලොත් ලෑස්ති වෙලා තිනවා 11 එකට 4 days to go කියලා දාලා තියෙනවා. ඊට පස්සේ වල බලා ගන්න පුළුවන් 11 add to cart and stand chance to win a Galaxy M31 කියලා. ඉතින් Galaxy M31 එකක් දිනන්න පුළුවන් කියලා කියනවා කාර්ට් එකට ඇඩ් කරන එකෙන්. ඉතින් ඒගොල්ලොත් මේ ක්‍රියාත්මක කරන්නේ AliExpress එකේ concept එකම තමයි. ඉතින් මේක add to cart කියන එකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. මේ BOC card එක වලට 10%ක් දෙනවා. commercial card වලට 10% දෙනවා. DFCC card වලට 10% දෙනවා වගේ discount දෙනවා වගේම අපි කාර්ට් එකට ඇඩ් කළාට පස්සේ අපිට Galaxy M31 එකකුත් දිනා ගන්න හැකියාව තියෙනවා. ඒක නොවැම්බර් 17 වෙනිදාට ඒගොල්ලෝ Facebook වලින් කියනවා කියලා කියනවා ජයග්‍රාහකයා කවුද කියලා. ඉතින් මේ හැම එකේම 11 sale එකක් ක්‍රියාත්මක වෙන අතරේ අපි යමු AliExpress එකට. ඉතින් AliExpress එකට ගිහලා AliExpress එකේ මේ 11 එකට සහභාගී වෙන්න නම් ඔයගොල්ලෝ account එකක් හදාගන්න තියෙන. account එකක් ඔයගොල්ලන්ට දැනටමත් ඇති. එහෙම නැත්නම් ඔයගොල්ලෝ account එකක් හදාගන්න process එක දන්නවනේ. ඉතින් ඊට පස්සේ මෙතන උඩින් තියෙනවා 11 sale top of the top කියලා මෙන්න මෙතන preview now කියලා බටන් එකක්. ඉතින් මෙන්න මේ preview now කියන බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කළාට පස්සේ ඔයගොල්ලන් අරගෙන යනවා 11 sale එකට. ඉතින් මේ 11 sale එකට අදාළව මෙන්න මේ පැත්තෙන් පොඩි සයිඩ් බාර් එකක් එනවා. ඒක ඒගොල්ලෝ හැම අවුරුද්දකම වගේ 11 එකට විතරයි ඇඩ් කරන්නේ. ඉතින් මෙන්න මේ සයිඩ් බාර් එකෙන් ඔයාට ඕනේ කැටගරි එක මොකක්ද කියලා ටග් ගාලා තෝරලා දැන් security and protection ද එහෙම නැත්නම් fashion accessories ද එහෙම නැත්නම් automobile වලටද එහෙම නැත්නම් hair extensions වගේ දේවල්ද එහෙම නැත්නම් computer ද එහෙම නැත්නම් sports and entertainment වගේ අදාළ කැටගරි එක තෝරගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මම හිතනවා මට ඕන වෙනවා කියලා USB mic එකක්. ඉතින් මම මෙතනින් search කරනවා USB mic කියලා. ඉතින් USB microphone කියලා search කළාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් USB microphone වල results පෙන්වනවා පුරුදු විදිහටම. හැබැයි වෙන එතන අලුත් ෆිල්ටර් එකක් ඇවිල්ලා තියෙනවා 11 sale කියලා. ඉතින් එතකොට ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා මෙන්න මෙතන මේ 69යි 19ක් වෙනවා සාමාන්‍යයෙන් මේ microphone එක. හැබැයි ඒගොල්ලෝ 11 price එකට $64කට මේක දෙනවා. 11 එකේ discounted item විතරක් ෆිල්ටර් කරගන්න ඔයාලට මෙන්න මේ 11 sale කියන ෆිල්ටර් එක පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. හැබැයි දැන් මෙතනින් අපි හිතමුකෝ මම තෝරගත්තා කියලා මෙන්න මේ mic එක තෝරලා මම මේකට වෙනම tab එකකින් open කළාට පස්සේ මට බලා ගන්න පුළුවන් mic එක $22යි ඒක 22.43 දෙන පොඩි discount එකක් ගන්න 22.18ට දෙනවා මේක 11 එක දවසේ. හැබැයි ඒක ship කරගන්න ශ්‍රී ලංකාවට මට $30ක් යනවා. ඉතින් එතකොට ඒ වගේ එකක් ගන්න එක කිසිම තේරුමක් නැහැ ශ්‍රී ලංකාවට $30ක shipping cost එකක් වියදම් කරලා. ඉතින් අන්නේ වෙලාවට ඔයාලට දැන් කරන්න තියෙන්නේ මෙන්න මෙතන free shipping කියන option එක ටික් කරගන්න. ඉතින් එතකොට ඔයාලට සමහර item බලා ගන්න පුළුවන් වෙයි ශ්‍රී ලංකාවට නොමිලේ ship කරන. ඉතින් උදාහරණයක් විදිහට මෙන්න මේ item එක. දැන් මේ item එකට ගියොත් මේ item එක $41ක් වෙනවා. අපි item page එකට මංගෝ $41ක් වෙනවා සාමාන්‍යයෙන්. හැබැයි ඒක $37ට දෙනවා මේ 11 sale එකේදී. ඉතින් මෙතනින් China කියන country එක තෝරගන්න බෑ. China කියන එක තෝරන්න නැතුව United States වල වගේ ඉඳලා ශ්‍රී ලංකාවට ship කරන්නේ නැහැ. ඉතින් එතකොට අපිට මේ option එකත් අතහැරලා දාන්න වෙනවා. තේරෙනවා නේද? corona හින්දා සහ අපි මේ තේරුමක් නැතුව ඉල්ලන හින්දා refund item අතට ඇවිල්ලා refund ඉල්ලන හින්දා ශ්‍රී ලංකාවට ship කරන එක දැන් ගොඩක්ම limit වෙලා තියෙන්නේ. අපි බලමු option කීපයක්. මේකට ගියාමත් ඒකෙත් China available නැහැ. ඒ කියන්නේ ලංකාවට ගෙන්න ගන්න බෑ. මේකෙත් China available නැහැ. ඒ කියන්නේ ලංකාවට ගෙන්න ගන්න බෑ. අන්න ඒකේ China available ඒකේ අපි එකක් ගියොත් ඒත් තියෙන්නේ cannot deliver to Sri Lanka කියලා. ඒ කියන්නේ ඒගොල්ලෝ කෙලින්ම ඒගොල්ලන්ගේ deliver කරන එකෙන් shipping වලින් ශ්‍රී ලංකාව exclude කරලා තියෙනවා. ඊට පස්සේ අපි මේකේ China තෝරගත්තොත් ඒත් cannot deliver to Sri Lanka. ඒ කියන්නේ ලංකාවට ගෙන්න ගන්න විදියක් ඇත්තෙම නැද්ද?
නෑ හැම බැරි වෙන්න විදියක් නැහැ. බොහොම සීමිත අයිටම් ප්‍රමාණයක් ශ්‍රී ලංකාවට ගෙන්න ගන්න පුළුවන්කම තියෙනවා. මේ තියෙන දැන් මේක 1.71යි මේක 1.66ට දෙනවා නොවැම්බර් 11 වෙනිදාට. ඉතින් අන්න ඒක ෆ්‍රී ෂිපින් හරහා ශ්‍රී ලංකාවට ගෙන්න ගන්න පුළුවන්කමක් තියෙනවා. ඊට පස්සේ මේකට ගියොත් මේකත් චයිනා වල ඉඳලා ශ්‍රී ලංකාවට ෆ්‍රී ෂිපින් හරහා එවනවා. ඩොලර් අපි මේක තෝරගත්තොත් මේ ඔප්ෂන් එක ඩොලර් 59ට දෙන 44ට දෙනවා. ඩොලර් 1.62ට දෙන 1.21ට දෙනවා. මේ USB type C cable එකක් මේක නම් මෙතන තමයි පොඩි mic එක තියෙන්නේ. ඉතින් ඒකත් ෆ්‍රී ෂිපින් හරහා ශ්‍රී ලංකාවට ගෙන්න ගන්න පුළුවන්. මේකත් ෆ්‍රී ෂිපින් හරහා ශ්‍රී ලංකාවට ගෙන්න ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ හැම එකම අපිට කාර්ට් එකට ඇඩ් කරගත්තා. ඉතින් දැන් මේ විදිහට අපි තව අයිටම් එකකට යන් ටිකක් වෙනස් අයිටම් එකකට අපි යමු USB capture card එකකට එහෙම නැත්නම් video capture card එකකට. එතනට ගිහිල්ලා එතනොත් 11 sale කියන ෆිල්ටර් එක දාගත්තා. ඊට පස්සේ free shipping කියන ෆිල්ටර් එක දාගත්තට පස්සේ මෙන්න මේක බලන්න ඩොලර් 14ට දෙනවා කියලා තියෙනවා. right ඒකේ China available නේ. right ඩොලර් 15.9 ඩොලර් 14ක් වගේ මුදලකට දෙනවා කියලා ඒගොල්ලෝ කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ අයිටම් එකක් අපි ගනිත් මේ 11 සේල් එකට කලින් අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතන පේනවාද add to cart කියන බටන් එක වෙනස් වෙලා තියෙනවා. පොඩි coin එකක් වගේ තියෙනවා. add to cart කියන බටන් එක ක්ලික් කළාට පස්සේ අපිට ඒගොල්ලෝ coin දෙකක් දෙනවා. ඒ කියන්නේ අපිට coin දෙකක් දෙනවා. දවසට අපිට මේ විදිහට item 3ක් add කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ shopping දැන් මම shopping cart එකට items කීපයක් මේ විදිහට add කරගෙන තියෙනවා. මම ගන්නවා කියලා හිතලා. ඉතින් ඒ විදිහට දවසකට item 3 ගානේ ඔයාලට කාර්ට් එකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් එතෙන්දිත් අර අපිට daraz.lk එකේ කිව්වේ කාර්ට් එකට items ඇඩ් කරගන්න කාර්ට් එකට item ඇඩ් කරාම අර Galaxy M31 එක දිනන්න පුළුවන් කියලා. ඒ වගේ අපිට මේ විදිහට මේකෙත් items කාර්ට් එකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපිට ඒ coin වලින් දිනුම් අවස්ථා හම්බ වෙනවා. ඉතින් අන්න ඒ විදිහට තමයි අපිට aliexpress එකේ 11 sale එක මේ සැරේ වැඩ කරගන්න වෙන්නේ. 11 sale එකේ ඒ වගේම ශ්‍රී ලංකාවට ගොඩක්ම limited chances තියෙන නොමිලේ ship කරගන්න. ඉතින් ඒකත් ඔයගොල්ලෝ දකින්න ඇති. ඒකින්ද දැම්මම ඉක්මනට යන්න aliexpress එකේ ගිහිල්ලා free shipping තියෙන items කීපයක් කාර්ට් එකට ඇඩ් කරගන්න. ඒ වගේම ටිකක් අඩුවට ගෙන්න ගන්න බලන්න. හැබැයි ආයිත් වතාවක් මතක් කරන්න ඕනි ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් දවස් 60ක් විතර වුණත් යන්න පුළුවන් මේ අද order කරන items ශ්‍රී ලංකාවට ලැබෙන්න. ඉතින් බොහොම ස්තුතියි අද වීඩියෝ එක බලුවට. අද වීඩියෝ එකෙන් කතා කළේ තව දවස් 4කින් අපිට එන්න තියෙන 11 shopping festival එක ගැන. ඉතින් මේ shopping festival එකෙන් ඕගොල්ලෝ බඩු ගන්නවා නම් ඒ වගේම කලින් තිබිච්ච shopping festival වල experience වගේ දේවල් බලලා comment section එකේ අපි කතා කරමු. එතකොට වීඩියෝ එක බලන්න එන අයට ගොඩක් ඒ comments වලින් ඉගෙන ගන්න දේවල් තියෙයි. ඉතින් ඒ වගේම මම ඉස්සරහට කරන්න ඕනේ videos මොනවද? මම මොනවා ගැනද videos කරන්න ඕනේ කියලා මම ඕගොල්ලන්ගේ මාතෘකා සැලකිල්ලට අරගෙන වෙනම video series එකක් කරනවා. ඉතින් ඒ video series එකට මම කරන්න ඕනි videos ගැන මාතෘකා ඔයගොල්ලන්ට පල්ලා comment section එකේ මට suggest කරන්න පුළුවන්. ඒ වගේම ගොඩක් ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. මෙතන වටනම social media like කරන්න, follow කරන්න. ඒ වගේම පල්ලා තියෙන රතු පාට subscribe කියලා බටන් එකේ බටන් එක click කරලා ඊට පැත්තෙන් තියෙන bell icon එක click කළොත් තමයි මම ඊළඟට කරන වීඩියෝ එක ඔයගොල්ලන්ගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙනම් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්.